ඉතින් මේ උළුහාල් කඩෙන් ගෙනාවට පස්සේ හොඳට හොදලා පොඩ්ඩක් වේලලා ගන්න වතුර බේරෙන්න තියලා. ඉතින් ඔයාලා දකින්න ඇති මම උළුහාල් ටික කබලේ බැද ගන්නවා. ටිකක් හොඳට සුවඳ එනකම් බැද ගන්න විනාඩි 3-4ක්. ඊළඟට මේ උළුහාල් ටික කුඩු කර ගන්න ඕනේ. බ්ලෙන්ඩර් එකක් පාවිච්චි කරලා හොඳට මේක කුඩු කරලා අපිට පුළුවන් මේක බෝතලයක දාලා තියාගන්න. දවස් මේ තේ හැන්දක් වගේ අරගෙන නටන උණු වතුරට දාලා විනාඩි 5ක් විතර හොඳට තැඹුණාට පස්සේ පෙරලා අරගෙන මේක බොන්න පුළුවන්. ඉතින් මේක දවස් ගානේ බිව්වත් ප්‍රශ්නයක් නැහැ. එහෙම බොන්න බැරි නම් සතියකට 3 පාරක් 4 පාරක් වගේ බොන්න. ඉතින් දැන් බලමු උළුහාල් වල තියෙන ගුණ මොනවද කියලා. ආහාර මාර්ගයේ ආශ්‍රිත පිළිකා ඇතිවීම වළක්වනවා. දියවැඩියාව ඇතිවීම පාලනය කරනවා. ශරීරයේ බල පාලනය කරනවා. මලබද්ධය සමනය කරනවා. හිසකැස් වර්ධනය කරනවා. ආහාර රුචිය වැඩි දියුණු කරනවා. මව් කිරියැරීම පහසු කරනවා. මුඛ රෝග සමනය කිරීම, සම පැහැපත් කිරීම, මොළයේ වර්ධනය, කැස්ස, ඇදුම රෝගයට, මුත්‍රා දැවිල්ල. ඉතින් මේ වගේ රෝග රසකට උළුහාල් ගොඩක් ගුණයි. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් මම ඉක්මනට මායිත් එන්නම්. ඔයාලට සුබ දවසක්.